හැමෝම කමෙන්ට්ස් දාලා අහලා තිබුණා අපේ පුංචි සත්සර නැත්නම් පුංචි චාමර පිළිබඳව. පුංචි චාමර කෝ කියලා හැමෝම හෙව්වා. අද අපේ ඉසිපතන ජාතික පාසලේ සිල් සමාද වැඩසටහන, සිල් සමාදාන වැඩසටහන අපේ පුංචි සත්සර අද සිල් අරන් හරි ලස්සනයි මේ චූටි උපාසක මහත්තයා. පුංචි වෙලාවකට අපි සත්සර අරගත්තා චූටි කතාවක් කරන්න. සත්සර ගොඩ දවසකින් සින්දු කිව්වට පස්සේ දවස් කිහිපයකට පස්සේ අපිට හම්බ වෙන්නේ. සත්සර මොකද හිතෙන්නේ දැන් ලබන සතිය ඔයාට තියෙන්නේ වගේ ජජ් එක මොන වගේ අවස්ථාවක් ඔයාට හම්බ වෙයිද? මං දුන්නේ නැති මට කට්ටිය ගොඩක් ආදරේ. ඒ වගේම එයාලා දෙන කමෙන්ට් එක අනුව මං ගොඩක් ආදරේ. සත්සර හරි සතුටින් අද ඉන්නේ සිල් අරගෙන. අපි මේ සත්සර චූටි මේ බොදු බැති ගීයක් කියමුකෝ. චූටි කෑල්ලක් කියමු බලන්න. ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ යසෝදරා දේවී වාවන බැරි තැන රහසේ කැඳුවා පෙර සංසාරේ ඇසුර මතක් වී ලාදලු බෝපත් සෙමින් සැලෙන සේ. අපේ සත්සර අද පුංචි උපාසක මහත්තයා මං හිතන්නේ ලංකාවේ වැඩිම පිරිසක් ආදරය කරන මේ වෙනකොට ගොඩක් අයගේ හිත දිනා ඉන්න අපේ පුංචි සත්සරට අපි තවත් ඉදිරියට යන්න උදව් කරමු. හැමෝගෙම අපි උදව් බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි තව දවසක සත්සරත් එක්ක මුණ ගැසෙමු. සියලු දෙනාටම සුබ දවසක් වේවා.